අදාපි කරන්නේ මෙන්න මේ මේ වගේ ගවුමක් මේක හීන පටි දෙකක් තියෙනවා ඉන කොටක තියෙනවා ස්කර්ට් එක ඕගලන්ට මම දාන ස්කර්ට් එක නෙමෙයි ඕනම ස්කර්ට් එකක් දා ගන්න පුළුවන් හැබැයි මේ කාලේ මේක අඳින්නේ දිග නිකන් කෑලි දෙකේ ස්කර්ට් එකක් ඊට පස්සේ මූට්ටුවක් තියෙන ඉස්සරහට මූට්ටු නැති මේක නම් ඕපන් එකක් නැතුව හොඳයි ඕගලන්ට අවශ්‍ය නම් ඕපන් එකක් දාන්න මේකට අවශ්‍ය වෙනවා හැටපල්ල රෙද්දේ මීටර් දෙකක් මොකද මෙච්චර මීටර් දෙකක් හැටෙන් අවශ්‍ය වෙන්නේ මම ලොකු ගවුමක් මහන්නේ උස 55ක් වෙනවා पपू तीस गौम महे मीटर दिखा नेता महगन पुड़वा अब इसम खरा मेरे अरगे बलवाड़ी पे मणवा साय उस मेरे दिखाई साय उस मणवा साय उस हेट उस मत दाहतरा दाहतरा कई कल अभी हेटे हेटे कोट सर मम्म वगला रेदे को पेन अंदे करना इन टूस दाहतरा मेदन उरेस दिखट बेदनवा मेगा उरेस तीन दाहतरा मेगा मेतन टी दाहतर मकान दिखट बेदला इट पास मेतन रखा तीनवा मेतन पपू तीस नाम आई मेकट दिखा करना इट पास इन हतर बेदनवा तिहाई मेतन दिखाकेट पास अभी मेहमे अक्ट एंडलाते हटे अंदी इट पास मम्म गत मेतन उरेस पहामार मे पटी आई पहामार अभी पहामार पटिया उसे कंदगा उसे मे वे हेड कंदी अभी टोली खरा मेतन मट एक पार्ट मैं मेतन इसरा दूर मानी मेतन हतरह मार अक्वा तम तीयने ये हतरह मार मर इतनी तम मे पटे मे दूर एदगा अभी डाटू सर दहाई डाट सैड डाट मे अवार्य मानी देख मम कपन मेक तम मैं इधर तीर कपाने लगा इसम कपाने पीट पास पाल पीट पास मैं बलवाती है पीट पास बलवाती है तीयला मे को मेहम्म तीयला मेके अंदर मेके अंदर कपाने मम कपड़वा मेम कपाग पीट पास के लिए कपन इसर हट मे सैड आटेकोट महन को हरी नलव हरी ओम अड़ेन नहीं पीट पास अड़ेन अभी पीट पास सैड अगर बाग कपन डाटे मार मेदान पीट पास पड़ो कपल इवरा मेक हर ले डबल दागा दिपट दागा रेदी तीन दिपट दागा मेरे एम वेना पाटी हर मेक दिपट दाग दिपट दम्मा मे वगे लसन इंदम मेक तीर का मे वगे गुड़ाकूल पुड़वा क्लास तीर दिस्से नंबर एट मेसेज कदा वाट्सअप क्लास अतल कर दीट पास कपल इवरा दिन इस
ඉස්සරහ මැදින් මෙන් නොවෙන්න නමන්න ඕනේ. ඒකත් අපි රෙදි අපත යන්නේ නැතුව රෙදි ඉතුරු වුණාට කමන්නේ නැවන තරම් රෙදි අපත යන්නේ නැතුව මේ වගේ ඇගේ ගාන්ට විතරක් නමා ගන්න. නමාගෙන මේක මෙතෙන්ට තියෙන. මේ තියෙනකොට ඉනෙන් ගානට අල්ලලා කරෙන් චුට්ටක් පන්නන්න. ඒ කියන්නේ කර මෙහාට වෙන්න ඕනේ. කර අඩු වෙන්න ඕනේ. मेक सैड कपड़े डाट अखिल मम्मी की मेहमे ओगोलमेव अलव हरी अलपेदी गला इवक तीय कपड़े मेके डाट माकर मिदर डाट माकर इट पास सैड डाट माकरला मे डाट दूरा माकर मेक ओगे हेम मारना काबर तीयला पील तीयला डाट हर प्रमाण मार्क अमारूना काबर तीय वील की मे मेहमे एंदगा मेरे मे डाट वेदन मम्मी विधि मार अट मार वशन इट पास मे वगेम इसपाटी अकपागण इस मे वगेम कैसे अकपागण मे मेवागे अंदू करपटियाँ इतकोट कैत वेना संपूर्ण एंकोटस वरी लुकोटस मेरी पड़ी एंकोटस दाने दी एंकोटस मेहमे दागा डबल दागा पुलवा मेक ऊरे सर एक पटी अद्दाँ पुलवा पटी देखा खरी तून खरी दागा पुलवा मिथने तम कैमती विधि करगा पुलवा इट पास अभी कपड़ने पटी एक सागल पहाई गाते इतकोड़े दिपेतरे दहाय अल्लाई नगलाई एक हाई मेक दिखा दाड़ना पुलवा नीन पटिया दिखा पिना पुलवा हरस पिना पुलवा हरस तम मम दाने हरस हरी लसनाई मे विधि बयस कपागन हरस कपागन मे मेरे नमला पलल अगल तुना पलल दिग्ने अगल मेवागे तवपटिया कपागन दी हेटे कुछ कपागनी मे इसर पलव मे पीटी पास पलव मे उम डबल कैपवा मे पटी ऊरे सर पटी मे आईना पलल गल तुना तुना मारकोर पल उसे दिग्ता एक दी साय कुटे कपड़ने हदाने साय कुटे कपन को अभी तो ओन विनवा मे साय हेटे कपू पीटी पास पलव मे तीन पीटी पास पलव मेक गण आप मेवा मे बिजनेस हुद गाऊ मगत रेदी गोड़ा कड़वे वीलाकी अलो मगत मेकाले अंदे मेक सामान्य स्कर्ट लाइन को रुपये तुंदा हर दी मिलकड़े विकना पड़वा हूद रेदे देके मेतने पानी देखा तीन अभी बलवाड़ी देख पे मैं आते मिला बलवाड़ दिन अम्मट मेक तम मेदटे मेती पीटी पास पड़व मेक हेम तीयना पीटी पास पड़व मेतनी मेहदली मे मेके बलवाड़ी एक तीय मे पीटी पास पड़व मेक तीय वीर पास इसर पड़व तीयनवा मे विरुद्ध को दिखेला मेके मेन मे पत्ती लकड़कों इसरह पलवरा इसरह आईना मेतन लकड़को देखा इसरहरा बीट पास दिखा साय को दिखा तीन मे दिखे आल मेतन बीट पास पलव आल्लते आल दिखा नमाग अदेटने नमला अभी देख कपन अभी
ක්ලාස් එකේ නම් මේක කෑලි හතරේ සාය විදිහට උගන්වලා තියෙනවා කෑලි දෙකේ සාය විදිහට උගන්වලා තියෙනවා මේ සාය මම පන්ති ළමයි ඉන්නම් කරලා තියෙනවා ඕගොල්ලන්ට ඉතින් මේක එච්චරම අමාරු නෑ සාමාන්‍යයෙන් පොඩි මැහුම් දැනුමක් තියෙනවා නම් මේක අපිට මහන්න පුළුවන් දැන් හුඟක් කාලවලට රෙදි මහ ගන්න එක තමයි වාසි ළමයි දැන් මේ මේක මෙහෙම අරගෙන දැන් මේ පළු දෙකම අපි අරගෙන ඇද පැති ටික ඔක්කොම එකට තියෙනවා මේ ඇද පැති ටික එකට තියලා මේ ඇද පැති ටික පළු දෙකේ මේ පළු හතරක් තියෙනවා ඉස්සරහම වෙලා නැහැ මෙතනින් හතරක් තියෙනවා කොටස් මේ හතරෙන් මේ ඇද පැත්ත අරගෙන අඟල් දෙකක් උඩින් මෙතනින් නම් දෙකක් උඩින් ලකුණු කරලා මේ විදිහට පොඩි හැඩයක් කපන්න गोडाणी महान सागे එන්න ගන්න මේකේ මේ ඇතුළ ටිකක් පළල වෙන්න ඕනේ දැන් ළමයි බලයි ඇයි මෙච්චර මෙච්චර ලොකු මැහුවාසියා මේ පටියට තිබ්බේ කියලා මේක හරස්නේ කැපුවේ එතකොට මේක ඇදෙන ප්‍රමාණය වැඩි දැන් මෙහෙම ඝනකම වුණහම පොඩ්ඩක් අඩු වෙනවා අපි අඟල් 3කට කපා ගත්තට අපි මේ පැත්තට තියන්නේ අඟල් භාගයක් විතර තමයි ඇතුළට තියලා මහ ගන්න දැන් මේක පෙරලා ගන්න. මෙම හැට්ට කට්ට ගහලා ඒක අස්සෙන් ගත්තහම අනිත් පැත්තට පෙරලනවා. ඕක පෙරලන ක්‍රම ගොඩක් තියෙනවා. ඕගලන්ට ලේසි මේක අර මෙතෙන්දී අපි මේ වගේ දෙයක් කරනකොට මහුන් නොදන්න ළමයාටත් පොඩ්ඩක් කියා තේරුන්නේ තමයි මේ විදිහට කියා දෙන්නේ. එහෙම නැත්තම් මම ක්ලාස් එකේ නම් මේ පටිය පෙරලන ක්‍රම ගොඩක් කියා දෙනවා ළමයිට. ඉතින් මේ ක්‍රම ඉගෙන ගත්තහම ඇති දැනට. මේ පටිය දෙපැත් පටි දෙකම අපි ඒ වගේ පෙරලා ගන්නවා. දැන් මේ පටි දෙක ගානටම තියෙන්න ඕනේ එකම ගානට නැත්තම් උරස් දෙක දෙගානක් වෙයි. මේකට හරස් පටි අරගෙන අස්සර හොබඩක් නැමුවම අර දැන් වැඩි ඇදෙන්නේ නැහනේ. එහෙම නැත්තම් ඇතුළට වැඩි නැමුවෙන් දැන් අපි මේක සාමාන්‍යයෙන් අපිට මේක හරියට අයන් කළාට පස්සේ තියෙන්නේ අඟල් භාගයකටත් පොඩ්ඩක් අඩුව වගේ තියෙන්නේ. එතකොට අනිත් ටික ඔක්කොම අස්සර තමයි නැමිලා තියෙන්නේ. ඊට පස්සේ මේක පිටිපස්සේ පළුව අරගෙන පිටිපස්සේ පළුවේ මෙතෙන්ට තියන්න මේක. තියලා ඉස්සෙල්ලා උන්න ටැග් කරගන්නකෝ ටැග් කරන්න නැත්නම් ඔයගොල්ලන් කොහේ මෙහෙ ඉඳන්නේ ටැග් කරගෙන අනිත් පිටිපස්සේ පළුවක් තියලා දැන් අපි ඩබල් කැපුවානේ මේකට ඒ පළුව තියලා මෙහෙම මහගෙන යන්න මේ ගමන් මාතත් මහන්න අත්කටත් මේ විදිහෙම මහන්න දැන් කට් මාක් දාන්න මේ හුඟාක් වෙලාට ළමයි කට් මාක් කපනවා යන්තම් එහෙම නෙමෙයි කට් මාක්ක් දාන්නකොට මෙහෙම හරහට දාන්න ඕනේ මැහුම කැපෙන්නේ නැති වෙන්න දාන්න ඕනේ ඔන්න ඔය විදිහට ඊට පස්සේ මේකේ අපිට දැන් සමහරලාට අපි වෙන පාටක් නම් කන පිටට දැන් මේ පාට ගන්න. කන පිට පැත්තට. මේ වගේ හරවලා මැහුම් පාරත් කන පිටටම වැටෙන්න. මෙහෙම අවුට්ලයින් එකක් ගහන්න මැහුම් පාරක් අයිනින් ගහගෙන යන්න. එතකොට මේක මේ මැහුම් පාර හොඳ පිටේ වැදින්නේ. මේ වැදිලා තියෙන කන පිට පැත්තේ. මේ වගේ මහන් උන් මේ වගේ කන පිට පැත්තට මැහුම් පාර යන්න. එතකොට මෙතෙන්දි අත් කටයි හරයි දෙකම මැහුණා. දැන් අත් කටත් මැහිලා ඉවරයි. දැන් මේ ඩාට්ස් දාන්න යන්න එපා. අපි සාය මූට්ටු කරලා ඩාට්ස් දාමු. එතකොට ගාන්ට මූට්ටුවයි ඩාට් එකයි එකට එනවා. එතකොට මේ විදිහටම මම අනිත් පැත්තත් මහනවා. දැන් පිටිපස්සේ පළු දෙක මේ මහගෙන ඉවරයි මේ විදිහට
දැන් අපි ඉස්සරහම අහ ගන්නකොට මෙන්න මේ පටිය ඇඹරෙන්නේ නැති වෙන්න ඉස්සරහ පළුවටත් තියලා ටැග් කරගන්න ඉස්සරහ පළුව එකක් අරගෙන ඒකෙත් බලන්න අපි දැන් යට වෙන පාටක් නම් දැන් මේක යටට යන විදිහට තියන්න මේකෙත් ඕගලන්ට ලස්සන පැත්ත දැන් මේ රෙද්දක් උනා කැපෙනකොට ඒ රෙද්දේ ඩිසයින් එක උනත් හොඳ පැත්තක් ඇතිනේ ඒ පැත්ත ගන්න ඕගොල්ලෝ ඉස්සරහට දැන් මම මේක ගන්නවා අරගෙන ඉස්සෙල්ලා මෙහෙම තියලා ටැග් කරගන්න අර වගේම තියලා මෙතෙන්ට ටැග් කරගන්න ඒ ටැග් කරගන්නකොට දැන් මේක මෙහෙම නම් තියෙන්නේ මේ පැත්තට හරවලා මෙහෙම ටැග් කරා මෙහෙම තියලා බලන්න අල්ලන්න ඉස්සෙල්ලා තියලා බලන්න ඇඹරෙනවද කියලා අනිත් පළුව අල්ලන්න ඉස්සෙල්ලා තියලා බලන්න ඉතින් අපි ඉස්සරහා දුර මැනගත්තා නම් කරේ ඒ දුර බලන්න මෙතන ඉඳන් තියෙනවද කියලා ඒ ගානම අනිත් පැත්තෙත් මාක් කරගන්න ඕනේ එතකොට තව දෙයක් තියෙනවා මෙතන ඉඳනුත් බැලන්ස් වෙන්න ඕනේ අත්කට ඉවර වෙන තැන ඉඳනුත් බැලන්ස් වෙන්න ඕනේ අපි ඒ ගාන තියලා මේ පැත්තෙත් මාක් කරගෙන අනිත් පැටිය අල්ලන්න मेक आई नगोलना महालीवर वेला लिहा पटी एंबरीला पटी एंबरी मेके विन के पटी देख इसल तीयला बल इन पास अनेक पे पलू आ रहा है तब पलू अती है मेके अभी डबल दी मम तव ती मे खर पटी दाने पा पेसी दाने पा हरियर पेसी मेक एंकर इनटम दुकुरे प्रमाण अक्की अने बाल रेदी हरी दाँ चपट वगैरह रेदर हरी दाँ मेम महान कोट अलपे हरी गहन करवाल गाने तेना लमाइट अभी महान अंदा कपी अत हिट लमाइट मेक कमार यहां हेम वेम महान इसे मेम बैलेंस करके गाँटिया मेम अलपे गांट अवसान विनोनी एका दिग विना एक कोट विना बे मेके तर वगे कटमा दागे अवटन गहग कटमा हरियर दाने कटमा हरियर दमेन हरवीर नमेन्ने खाने पीते रेनोन पैते रहे मैं हूँ वहाँ से यहाँ रवा गए ना आउटलाइन है आपका देंगे अभी मैं पीटी पास से डाल लेना फालू आ रहा गया ना मैं पीटी पास से इन्हें मैं कती है ना मैं मत ये ला इन्हें महागे मेहूवासी आगार बाग लमाइ बलाई मम्मी मेहूवासी दिब्बे ने रेसे कपन को मेहूवासी एत मेके आवश्यक है मकद मेके इन कोट विन तरह मैं गौ मलास्तान मन तिब्बे ने मे विधि पलूट दिन पीट पास पलूट पीट पास राय कोट से अल्लाने गिया इट पास अभी दिन दाट दाना मेहम अल्ला इट पास पारग्रहाल मन डाड़ा मेहमे अल्लाह अभी डाड़ा मेम पलू हर अल्लग पीट पास मे का पीट पास पलू मे मे अने अल्लाव इसर तपि अल्लगा मे पलूट अल्लगा मेवागे मे पलू मेम तीन अल्लगा मे अल्लगे अनकोट पुडरी वैडियन तीब सा चुट मेक मंका गांड तिब्बत अम्मी चुटा के हम हेन पड़वा यह मुन तेक अतारी इसर मे साइड दिखता अतारी यह मुन देख साइड दिखता अतारी अभी टीकना मेकटा लाइनिंग दागा पुलवा साय के
ලයිනින් එකක් දැම්මොත් ඕක රන් ගවුම තවත් හොඳයි. සායට ලයිනින් එක ගවුමට මැල්ලුවාම මේක ඉස්සරහා පළුවේ අපි සයිඩ් ඩාට් එක දා ගන්නවා. අල්ලන්න ඉස්සෙල්ලා සාය අල්ලන්න ඉස්සෙල්ලා අපි අර සයිඩ් ඩාට් එකක් මාක් කළානේ. ඒක දා ගන්නවා. ඔගොල්ලෝ මේවා මේ වීල් එකයි කාබන් එකයි පාවිච්චි කරලා ඇඳ ගන්න. එතකොට වරදින්නේම නැහැ. මම මේක අර මහනකට අතේ ලිව්වට මට අල්ලන්න පුළුවන්. මේ සයිඩ් ගාඩ් එක දැම්මහන් තමයි ලස්සනට මේක එන්නේ. ඊට පස්සේ ඉස්සරහා පළුවට අපි ඉස්සරහා පළුව අල්ලනවා. ඒකෙත් මැදට මැද මාක් කරලා සාය මැද ඉන මැදට තියලා ඒකේ මැද හොයාගෙන මැදට සාය මැද තියලා දෙපැත්තට වැඩි නම් දෙපැත්තට තමයි අයින් කරන්නේ. සාය වැඩි ටික දෙපැත්තට අයින් කරනවා. මට ලයිනින් එකකුත් මේ සායයට මම දානවා. ලයිනින් එකක් ලයිනින් එකත් අර ඕගොල්ලන් හැට්ට කෑල්ල තියලා සාය කපාගත්ත විදිහට කපා ගන්න. ලයිනින් එකක් දැම්මහන් අපිට මේකට මිලක් කියන්න පුළුවන්. මෙහෙමයි ලයිනින් එක මම සායයට නොදා ඉන්න හැදුවේ ඉස්සෙල්ලා. ඒක යෝලොක් කළේ. දැන් හිතනවා දාන්න කියලා. මම ලයිනින් කෑල්ලකුත් ඒ ගානටම කපාගෙන ඒ හැඩේටම කපාගෙන මේකට මම චැපට ගත්තේ. මේම කන පිටින් හොඳ පිටට ගහන්න. එතකොට මෙතන මැහුම් පාර පේන්නේ නැතුව තිබ්බහම ලස්සනයි. ලයිනින් එක මේ විදිහට තියලා මහගෙන යනවා. මේ විදිහට මහගෙන යන්න. මොකද ලයිනින් එකක් දැම්මහම ගවුමක් ලස්සනයි. අපි හැට්ට කෑල්ලටත් දැම්මනේ. නැත්තම් පල්ලෙහාගේ පල්ලෙහා ටික හොදලා දැම්ම වගේ වෙනවා. අනික ඇඳුමක මිලක් කියන්න පුළුවන්. එතකොට දැන් මේ ලයිනින් එක මෙන්න මෙහෙම ගැහුවාම ඒ පැත්තෙන් ගැහුවාම මේ පැත්ත හරි ලස්සනයි. අර කණ පිටෙන් මැහුම් පාරක් පේන්නෙත් නැහැ. මෙහෙම උඩින් ගහගන්න අවුට් ලයින් එක මේ වගේ ඉස්සරහටත් දාලා අනිත් පැත්තටත් දාගමු. අපි දාලා මේ වගේ අවුට් ලයින් ගහගන්න. මොකද ඇඳුමක් මහනවා නම් ඒක අර හරි විදිහටම මැහුවාම අපිට ඒක මිලක් කියන්නත් පුළුවන්. අපිටත් ඒක ඕනි තැනක ඇඳගෙන යන්නත් පුළුවන්. චැපට කියන රෙද්ද එච්චර ගණන් නැහැ. සාමාන්‍යයෙන් මේ දවස්වල දැන් ප්‍රේදි මිලයිනේ මේ දවස්වල 200කට වගේ තියෙනවා මීටරේ. 60 පළල 90 පළල තියෙන්නේ. එතකොට අපිට මේ පළලවල් මේ වැඩි පළලකින් ගන්නකොට තව වාසියිනේ. අපි දැන් මේ ඩාට් එක අපි මේක මේ ඉනෙන් පල්ලෙහාටත් අඳිනවා ඔය විදිහට නැන්ද. ඩාට් එකේ දුර මම මේ ඔයගලන්ට පේන්නේ. මේක දාන්නේ කොහමද අපි? ඩාට් දාන්නේ ඔන්න ඔහමනේ දාන්නේ. මේට කියන්දර පේන්නේ. අපි මේ ඩාට් එක දානවා මේ විදිහට. ලයිනින් එකයි රෙද්දයි ඔක්කොම අල්ලලා දාන්න. රෙද්දේ සිලිඳුකම වැඩි හන්දා ලයිනින් එකක් දැම්මහන් ලස්සනයි. හැබැයි මේ රෙද්දේ මේ සිලිඳුකම දෙපැත්ත පේනවා නම් එහෙම අපි මේකේ මේ ලයිනින් එකේ වෙනම දාන්න. අනිත් පැත්තෙත් අපි ඒ වගේම මේ ඩාට් එක ඇඳ ගන්න. මේ කළු රෙද්දක හන්දා ලයිනින් එකේ උගරන්න හොඳට පෙනුනේ. ඒකයි මම මේක මෙහෙම ආයන්දෙන් මේ වගේ ඩාට් එක දාගන්න. මේ ලයිනින් එකක් දැම්මහම හරි ලස්සනයි ඇඳුමක්. පුළුවන් හැම වෙලාවෙම ලයිනින් එකක් දාන්න. මේකට ලොකු වියදම් යන රෙදි එපා. සාමාන්‍යයෙන් කැපට වගේ රෙදි වලින් තමයි මම නම් ගොඩක් වෙලාවට ලයිනින් දාන්නේ. එහෙම නැත්නම් ඔය අඩු පොලියස්ටර් වර්ග තියෙනවා. ඒවෙන් දාගන්නත් පුළුවන්. දැන් මේ විදිහට මම පිටිපස්සෙත් දැම්මා ඉස්සරහත් දැම්මා. දැන් තියෙන්නේ අපිට මේක මූට්ටු කරන්න. පිටිපස්ස මූට්ටු කරන්න. පිටිපස්සේ ෂිපර් එක අල්ලන්න. මෙන්න මේ වෙලාවේදීත් අර මං කියපු දේ පටි ඇඹරෙනවද කියලා හොඳට බලන්න. පටි ඇඹරෙනවද කියලා හොඳට බලා ගන්න ඕන. පටි එහෙම ඇඹරුණොත් මෙතෙන්දී ඇඹරෙන්න ගොඩාක් කාලවට ඉඩ තියෙනවා. මම මේකට ඉනිසිපර් ෂිපර් එකක් අල්ලනවා. මේ ෂිපර් එක අපිට ඕනි දුරට මාක් කරගන්නවා. ඔගලන්ට එකතික මේ ලයිනින් එක දාපුහම හොඳයි. හොඳට පේනවා. මෙන්න මේ හරියට මම මේ ෂිපර් එක මාක් කරගන්නවා. මාක් කරගෙන මේ යට පළුව වෙනම මහනවා. බලන්න ෂිපර් එක අල්ලන්න ලේසියි.
ලයිනින් කරහන් යට පළුව වෙනම මහන ඒ ෂිපර් එක අල්ලලා දුරෙන් ඉඳන් යට පළුව වෙනම මහන මේවා හරි වටින දේවල් ඕගලන්ට මොකද මේ නැත්නම් ලයිනින් එකක් දාගෙන එහෙම ෂිපර් එකක් එහෙම අල්ල ගන්න අමාරුයි යට පළුව මේ විදිහට වෙනම මහන අපි ක්ලාස් එකේ නම් මේවා ළමයිද පැහැදිලිව පොඩි ඇඳුම් වල එහෙම කරලා තියෙනවා මේ ඔයගලන්ට පුළුවන් හැම කෙනෙක්ම පන්තියට එකතු වෙලා හරියටම වැහුම් ඉගෙන ගන්න මුල ඉඳන් අගට හරියටම පාඩම් ටික කරගත්තාම කවදා හරි ජීවිතේ ඔයගලන්ට තනියෙන් දෙයක් කරගන්න පුළුවන් අපේ පන්තියේ මාස 6 ඉවර වෙනකොට මාස 6 අපි මාස 6 කිව්වද සමහර තේරෙන ළමයි පන්තියට එනවා ඒගොල්ලන්ට හයෙන් පුළුවන් වුණාට මොකුත්ම දන්නේ නැති ඇයිද මේකට මාස 10ක් විතර යනවා ඉතින් මේ මාස 10 කියලා අපි කිසිම වැඩි මුදලක් අය කරන්නේ පාඩමාලා ගාස්තු එකම පාඩමාලා ගාස්තුව තමන් කොහොම හරි මේක කරගෙන මම ඩිප්ලෝමා සර්ටිෆිකට් එකක් දෙනවා ඊට අමතරව NVQ exam දෙකම කරගන්න ඕගලන්ට පුළුවන් ඊට පස්සේ මේ උඩ පළුව මේ ලයිනින් එක වෙනම මූට්ටු කරනවා පළු දෙක වෙනම මූට්ටු කරන්නේ මූට්ටු කරන්නේ ෂිපර් එක අපිට ඕනි දුර බලලා සාමාන්‍ය ෂිපර් එකක් අල්ලනකොට උකුලට වැඩිය පල්ලෙහාට අල්ලන්න ඕන. මොකද ඇඟේ මහත උකුලනේ. ඒ හින්දා උකුලට වැඩිය පහලට අනිවාර්යෙන් අල්ලන්න ඕනේ. මේ විදිහට අපි මහගෙන මේවා ඉතින් ඕලොක් කරගන්න. ඊට පස්සේ මේ පළු දෙක මෙතෙන්ට එනවා මෙතෙන්ට එනකන් එකට අල්ලන්න ඔය එකට අල්ලන්න මම ඉංග්‍රීසි බයි ෂිපර් අල්ලන පාඩමක් නම් වෙනම YouTube එකේ කරලා ඇති ඒක බලන්න ඕගොල්ලන්ගේ ඕන මැෂින් එකකින් මම මේ ෂිපර් අල්ලන ක්‍රමය කියා දීලා තියෙනවා ඊට පස්සේ මේ ඉනිස් බා ෂිපර් එක අරගෙන මේක ඉන ගන්න මාක් කරගන්න. දැන් මෙහෙම උඩට පොඩ්ඩක් ඉඳ තියලා කොහොම තියලා මෙතන ඉනට මෙතන ඉන ඒ ගන්න මාක් කරගන්න මෙහෙම. චෝක් එක මාක් කරගන්න ෂිපර් එකේ හොඳ පැත්තේ වැදින්න. එතන ඉනට තියලා මෙහෙම උඩට මේ කෑල්ල කොහොම තියාගෙන අපි මේක අල්ලගෙන යනවා. ඉස්සෙල්ලා normal machine එකේ ගහගන්න. එතකොට ඕගලන්ට හරි ලේසි. මට නම් මේක එක සැරේම ඉන්විසිබල් පුට් එකෙන් ගහන්න පුළුවන් ළමයිට අර අමාරු හන්ද මේක ඉස්සෙල්ලා මෙහෙම තියලා ෂිපර් එක වහලම තිබ්බත් යමන්නේ මේ වගේ නෝමල් මැෂින් එකෙන් ගහගෙන යන්නේ අර කට් මාක් එක ගන්න තියනද තියලා මේ පැත්තේදී නැතත් අනිත් පැත්තේ තියන්න ඕනේ මේ ෂිපර් එක සමන්ට අවශ්‍ය උසටම ගහගෙන යන්න මේ ෂිපර් එක ගොඩක් දිගයි අඟල් 24ක් විතර ඉතින් මේක 24ක් ඕනේ නැහැ මට ඕන උසටම ගන්නවා දැන් මේ තාම නෝමල් පුට් එකෙන් ගැහුවේ මේක ගහගෙන ගිහිල්ලා ඊට පස්සේ අනිත් පැත්ත අල්ලනකොට මේ විදිහයි අල්ලන්නේ. ඔයගලන්ට පේනව නේද? මෙහෙම තියලා අපි ඉන මාක් කරගත්තානේ. මේ ෂිපර් මේ ඉන ඉනේ චෝක් පාර තියෙනවනේ. ඒ පාර තියෙන තැන ඉඳන් තමයි අල්ලන්නේ. එතන මෙහෙම කළා වුණනම් අල්පෙනිත්තක් ගහගන්න. හරියෙම නැත්තම් ආයි ෂිපර් ලෙහන්න වෙනවා සැරි සැරි උගලන්ට. මේ චෝක් පාරට මේ ඉන තියෙන ඒකේ තර වගේ මහගෙන යන්න. නිකම්ම මහගෙන යන්නේ. තාම අපි ඉනිෂිබල් පුට් එහෙම දැම්මේ නෑ. පොඩ්ඩක් මහුවත් ඇති ඒක. ඉතින් උඩට අල්ලගෙන යනවා මේක. මෙතන ගාන්න තියෙන්නේ.
එහෙම නැත්තම් උස කොට එනවා ගවුම් වල උස කොට එනවා මේ මේ තැඹලි මං ඉනේ ඉඳන් පල්ලෙහාට සම්පූර්ණයෙන්ම ගැහුවෙත් නෑ එක ගහන්න අවශ්‍ය නෑ මොකද ඉන ගාන්න බැලන්ස් කරලා තියලා තියෙනවා අපිට ඉන්විසිබල් පුට් එක දාගෙන ගහන්න පුළුවන් ඒ ටික මෙතන ගාන්න තියෙනවානි දැන් මම ඉන්විසිබල් පුට් එකකට මේක මාරු කරනවා පුට් එක මාරු කරගත්තා මේ ෂිපර් එක අල්ලගෙන යනවා දැන් ඉතින් හරි ලේසි අර විදිහට අල්ලගත්තට පස්සේ ආයි නැත්තම් මේ ෂිපර් සැරින් සැරේ ගලෝ ගලෝ හැබැයි එකම දෙයක් තියෙනවා මේ නූල් කැලිනන් නිකම්වත් තියන්න එපා හැම ළමෙක් ගාවම මේක තමයි තිමර එක මහන්න දැන් නැති වුණා කමක් නැහැ තිමර එකක් ගන්න මේවට මැහුම් වලට ඒ තරම් ලොකු දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ හැබැයි මැහුම් වල තියෙන්න ඕනේ ලස්සනට අඳින්න ආසාවක් තියෙන්න ඕනේ එක එක පැටර්න් කරන්න ඒවා තියෙන ළමයට ඉක්මනින්ම ඉගෙන ගන්න පුළුවන් මොකද එයා හැම වෙලේම දෙයක් මහලා අඳින්නේ මේ බලන්නේ ඉතින් ඒක තමයි මැහුම් වලට තියෙන්න ඕනේ දේ නැත්තම් මේ මැහුම් අමාරු වීම නැහැ හරිම ලේසි මොකද මගේ ක්‍රමේ किसीम गाणक ने गण हदन मोनवत् संहरा मेहूं के गण पंति वगे थिंग अपे क्लास हिगन गलम अपे खंडा देखा वगे इवराई मे वे मे शिपर के मेहू हम मे पत्र हेम लुकोट फेने शिपर का टेकल पास मेक पेन मैंने मेक टेकन पोट मेतने मेहमति ඊට පස්සේ අපි සයිඩ් ගහනවා දෙපැත්තම මුට්ටු කරනවා දෙපැත්තම මුට්ටු මේ ෂිපර් එක ෆිනිෂ් කරන්න එපා ෂිපර් එක මෙතනින් මෙහෙම අස්සට දාලා මෙතනින් ටැග් කරන්න लम महान कलवल लमगा नीट के नैते मगे लम हदल तीन मे लम हरी कलबल कलबल हेमी महान निकम मेक उठे अत वेगिंग मम्मी पुटे कदम कलवल आने पुटे हाई कर अपे साशीन के तीन पुटे मे तीन शुगर पुटे ओहो ये विधि तीन इवन तव एक पैती तीन पुट तीन पैती देख मेकट तीन का तीन ये सीएन पुट पेन मैं शिपर पाड़ पेन कलती एक बल मेके इनके वे मूर्त मेके लाइन इन मेतना थोड़ी वेन सत्ती महन को मेहमे इन वे मूर्त करें मूर्त कल्ला मे यट पलव वेन महन रेदे साय वेन महन मेवा रेदे साय वेन महन लाइन इन हेम मेहम उन्े मेक उगड़ा तीगर का पड़ी लाइन का दम लम तो होना लाइन दम दें गोड़ा लम अंदा इतनी मेक हूंगा मिलता क्या पुल अभी लाइन कम मे गौम हार दड़े तीन सा मेकटे अन्दी मेक विस्कोस मेक रेवेकोस्ते अरे पड़ी नोवे का मेक मेक सामान्य मीट्रैक मेदवासल रेडी गणा पंचीय पनाहे वेण इतकोट मीटर देखा नगे यदाई लाइन इन बेलव लाइन इन तभी इतम को सायकाल विरने दी लाइन इन अन्ती रुपया हेत पहाड़े इतकोट वेडी मूं यदाई हेत पहा गौमटे हिंती है मेक हतर कटवा हरदाक तुंदाकड़वा पुलवा දැන් ඊට පස්සේ මේකත් වෙනම මහන්න මේ සායත් වෙනම මහන්න උඩින්ම පටන් ගන්න එපා ලයිනින් එකේ සායත් වෙනම මහන හැබැයි ඉස්සෙල්ලා ඇතුළේ සාය මහලා ඉන්න ඕනේ
ඊට පස්සේ දැන් අපි මේ ඉන වෙනකම් මැහුවානේ ඉන වෙනකම් මැහුව සාය මෙහෙම ඇතුලේ දැන් ලයිනින් එකක් දැම්මම බැස්සෙන් අත දාන්න ඕනේ නැත්නම් මේ මේ කැඹරෙන්න බොහෝ දුරට ඉඩ තියෙනවා මෙහෙම ඇතුලෙන් අත දාලා මේ ලයින් සායත් මෙතෙන්ට කිට්ටු කරලා මේ සයිඩ් එකටම කිට්ටු කරන්න කිට්ටු කරලා මේක එකපාරක් මේ විදිහට මෙන්න මෙහෙම චුට්ටක් දුර මහලා සයිඩ් කරන්න ආන්න මේ පැහැදිලිද මේක මහපුලේටි මේ උච්චරයි මෙහෙම අනිත් පැත්තත් ඔය විදිහටම මහන ඒ දැන් අපි මහපු ගවුම අපි දැන් මේ මේ ගවුම බලන්න ඩාට් එක ගන්නට පල්ලෙහා සායයි 60 එකට දෙනවා ඒකට හේතුව තමයි අර පස්සේ ඩාට් ගහපු එක එතකොට මේ උරපටිය අපි මේක ඇඳලා බලමු ඉතින් ළමයිට අවශ්‍යම පාඩම් තියෙනවා නම් පාඩම බලලා කමෙන්ට් එකක් දාන්න තමන්ට අවශ්‍ය පාඩම් තියෙනවා නම් ඒවත් දාන්න අපි පුළුවන් විදිහට ඒ පාඩනුත් එක එක කරන්නම්